කඳුකරේ සමහර කඳුපන්ති තියෙනවා ඓතිහාසික වශයෙන් ඉතාමත්ම වැදගත්. ඒ කාලේ කන්ද උඩරට රාජධානියේ ආරක්ෂාව වෙනුවෙන් අති දැවැන්තු මෙහෙයක් ඉටු කරපු කඳු මුදුනක් තිබෙනවා. ප්‍රාදේශීය මතුදුම්බර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ බලනගල කඳුපන්තිය. අන්න ඒ වගේ කඳුපන්තියක්. ඉතින් අද අපි කල්පනා කරා චාරිකාසරණ වැඩසටහනෙන් ඔයාලට බලනගල කඳුපන්තිය ගැන විස්තර ටිකක් ගෙන එන්න. කඳුපන්තියේ විස්තර කඳුවල ගැන කතා කරමු. කෙමෙන් බලනගල කඳුපන්තියේ මුදුනටම ලං වුණා අපි. දැන් තියෙන්නේ මේ ගාලට නැග ගන්න එක. ඉතින් මේ පැත්තේ ගොඩක් අය සරුංගල අරින්න වෙන්නේ මෙතන. අපි උදේ ආපු ඉඳන් තාම කටි නම් ඇවිල්ලා නැහැ. උඩ නැගගමු. මේ ලොකු ගාලට නගින්න මාර්ග කීපයක් තියෙනවා. පුළුවන් අර පැත්තෙමුත් පාරක් තියෙනවා. කෙටි මාර්ගේ තමයි මේ ගහට නැගලා යන එක. ඉතින් අපි කෙටි මාර්ගේ තෝරගත්තා මේ ලස්සන ගහක් ඇතන. මේ ගහට නැගලා මේ පොඩි ගලට ගොඩ වෙලා ඊට අපිට පුළුවන් ලොකු ගලට ගොඩ වෙන්න. Step 1, wake up early, gonna rise with the sun. Step 2, get some food in you. Step 3, think real hard about what you wanna be. Step 4, everybody just do your thing. Wake up, today's gonna be a good day. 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 Yo. Set your affirmations, aspirations. I got shit to do, the aftermath of preparation. Good food, good mood, blood in circulation. One step at a time, yeah, that's how you make it. Set a goal you control and the steps you take them. I try to pick one thought, have some concentration. And if I make a mistake, it's called education. I try to do this every day, call it replication. Wake up, today's gonna be a good day. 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 Wake up. ඓතිහාසික බලනගල කඳුපන්තියේ බලනගල කඳුපන්තියේ තියෙන සුවිශේෂීම ලක්ෂණය තමයි මේ කඳුපන්තිය මුදුනට ආපුවාම මධ්‍යම කඳුකරේ තියෙන ප්‍රසිද්ධ කඳුපන්ති ගණනාවක් මේ ස්ථානයේ ඉඳලා බලා ගන්න පුළුවන්. ඔබට ඈත පේන්නේ හුන්නස්ගිරි කන්ද. හුන්නස්ගිරි කන්දට මෙහා පැත්තෙන් බලාකුළු වලින් වැහිගෙන යන්නේ නකල්ස් කඳුපන්තිය. ඒ වගේම අපි මෑතකදී වැඳ පුදා ගන්න ගිය ගලේ පන්සල. ඒ වගේම අපි මේ පැත්තට ගියොත් අර ඈත පේනවා නෙල්ලිගල සෑයක් පේනවා. ඒ වගේම කටකොස්තොට වත්තේගම ප්‍රධාන මාර්ගය මහවැලි ගංගාව. ඒ වගේම හන්තාන කඳුපන්තිය, අම්බුලුවාව, කටුස්කොන්ද, අර පැත්තෙන් තුන් හිස්ගල, මේ වගේ හරි අපූර්ව මධ්‍යම කඳුකරේ අර
ප්‍රසිද්ධ කඳු පන්ති ගණනාවක් මේ ස්ථාන ඉඳලා දැක බලන්න. මේ බලනගල කන්ද ඒ කාලේ රජ කාලේ භාවිතා කරලා තියෙන ආරක්ෂක බලකොටුවක් විදියට. ඒ කියන්නේ මේ ගලේ නිරන්තරයෙන්ම මේ ආරක්ෂක සෙබළුන් ඉඳලා තියෙනවා. ඔවුන් රාජකාරී කටයුතු කරලා තියෙනවා. ඒක වෙලා තින්නේ මෙහෙමයි. ඒ කියන්නේ මේ ගලේ හැම වෙලේම ගිනි මැලයක් ගහන්න සූදානම් කරලා තමයි තියෙන්නේ. මොකද ඒ කාලේ ටීවී රේඩියෝ නැහැනේ, ෆෝන් නැහැනේ. එතකොට යම්කිසි මොකද මෙතන ඉඳලා මුළු හතර වටේම හොඳට දර්ශනය වෙනවා. ඉතින් ඕනම ප්‍රදේශයක ඉඳලා සතුරු කරදරයක් සතුරු උපද්‍රවයක් දැනගන්නේ ඒ මොකද මේ මෙතන ඉඳලා තියෙන වටේට පේන සියලුම කඳු වල ඒ වගේ ආරක්ෂක බලකොටු පිටලා තිබිලා තියෙනවා. ඉතින් යම් කිසි තැනක කරදරයක් නම් ඒ ස්ථානයේ ටක් ගාලා යාල කරන්නේ ඒ ගිනි මැලේ දල්වන එක. ඒකට ළඟම තියෙන බලකොටුවේ කට්ටිය දන්නවා අහවල් ප්‍රදේශයේ කරදරයක් නැත්නම් සතුරු උපද්‍රවයක් ඇතිලා තියෙනවා කියලා ටක් ගාලා ඒකට සූදානම් වෙනවා. ඉතින් ඒ කාර්යය වෙනුවෙන් තමයි අතර මේ කඳු මුදුනත් ඒ කාලේ භාවිත කරලා තියෙන්නේ. අද අපි විස්තර අරගෙන ආවේ ඔයාලට මහනුවර රාජධානියේ ඒ කාලේ ආරක්ෂිත බලකොටුවක් විදිහට භාවිත කරපු ඓතිහාසික බලනගල කන්ද ගැන. ඉතින් තවත් දවසක චාරිකාසරණ වැඩසටහනේ මේවනු සොඳුරු ඉසව්වකින් නැවත ඔබ මුණ ගැසෙන බලාපොරොත්තු වෙයි. මෙවර වැඩසටහනින් සමුගෙන යනවා. ඒ වගේම මතක් කරනවා අපේ YouTube channel එක චාරිකාසරණ subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි යන සුවිශේෂී චාරිකාවන් ඔබට දැක බලා ගන්න පුළුවන්. එහෙනම් තවත් දවසක හමු වෙමු. බොහොම ස්තුතියි.